වැඩ කරේ. දැන් අයින් වෙන ප්‍රොඩක්ෂන් හවුස් එකක් කරා. අම්මට. Right. බොහොම අපි මහේන්ද්‍රලා කවුද ගයන්ලා අපි කට්ටිය එකට එහෙම. කරේ. ගයනුත් මහත්තයා ඔව් කොහෙද මේ? හලෝ කොහොමද? උදයකාන්ත වර්ණසූරිය මහත්තයාගේ මේඝ වර්ෂා ලොකේෂන් එකේ ඉන්නේ, සෙට් එකේ ඉන්නේ. ඉතින් අපි මේ වෙලාවේ කට්ටිය ෂූට් කරන ගමන් තියෙන්නේ. අපි අද දවස වෙනකොට මම හිතන්නේ දවස් 4ක් 5ක් වගේ ගෙවිලා ෂූටින් වල. ඉතින් හරිම ඉන්ටරෙස්ටිං වැඩක්. ඉතින් බලා ගන්න පුළුවන් ළඟදීම හැමෝටම ඉතින් එකතු වෙන්න මේඝ වර්ෂාත් එක්ක හරි ලස්සන වැඩක්, අමුතු වැඩක් හම්බෙමු. ඔව් මේ ඒ වගේම මමත් මේකට සම්බන්ධ වෙනවා මේ චිත්‍රපටයට. උදයකාන්ත අයියාගේ ගිනි අවි සහ ගිනි කෙළි චිත්‍රපටයෙන් පස්සේ ඉතින් දෙවෙනි වැඩේ විදියට මේ උදයකාන්ත අයියත් එක්ක වැඩ කරන්නේ. හොඳ වැඩක්, අලුත් යාළුවෝ ටිකක් හම්බ වුණා. බලමු එන්න අනිවාර්යයෙන්ම මේ වැඩේ බලන්න. අපි හොඳ වැඩක් කරලා දෙන්නම් ඔයගොල්ලන්ට බලන්න.